උණුසුම් පුවත් ලදසෙන් ඉන්න ඔබ වෙත කෙනේන අපේ YouTube channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. ඉන්ධන මිල අඩු කිරීමේ ප්‍රතිලාභය ජනතාවට දෙන්න හැකියාවක් නැහැ. ගැමුණු විජේරත්න. ඉන්ධන මිල සංශෝධනය වීමේ ප්‍රතිලාභය මේ මොහොතේදී ජනතාවට ලබා දීමේ හැකියාවක් නොමැති බව සමස්ත ලංකා පෞද්ගලික බස් හිමියන්ගේ සංගමේ සභාපති ගැමුණු විජේරත්න පවසයි. ඊයේ පැවති මාධ්‍ය හමුවකට එක්වෙමින් සභාපතිවරයා මේ බව සඳහන් කළේය. මේ පිළිබඳව වැඩිදුරටත් අදහස් දක්වමින් ඔහු මෙසේ පැවසීය. ඩීසල් අඩු කිරීමේ ප්‍රතිලාභය මේ අවස්ථාවේදී අපිට ජනතාවට දෙන්න හැකියාවක් නැහැ. රුපියලක් රුපියල් දෙකක් අඩු කරලා ඒක ප්‍රායෝගිකව ජනතාවට ලැබෙන්නේ නැහැ. ඒ වාසිය අපිට ලැබෙන්නේත් නැහැ. මෙවැනි පුවත් ලදසැනින් නරඹන්න දැන් අපේ YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා.